අද මම ඔයාලට අරන් ආවේ පොල් රොටි හදාගන්න පුළුවන් රසම විදිහ. මේ විදිහට හදාගත්තම නිකන් උනත් කන්න පුළුවන්. බලමු කොහොමද හදාගන්නේ කියලා. පොල් ටික දාගන්න. රොටි හදනකොට තියෙනවා නම් ලපටි පොල් අරගන්න. ඊට පස්සේ ලූණු, අමු මිරිස්, කරපිංචා, ලීක්ස් පොඩියට කපලා එකතු කරගන්න. දැන් මම රස අනුව ලුණු චුට්ටකුත් එකතු කරගන්නවා. හොඳට කලවම් කරගන්න. ඊට පස්සේ පිටි ටික එකතු කරගන්න. පොල් තෙල් ටිකත් එකතු කරගන්න. පිටිත් එක්ක හොඳට මිශ්‍ර වෙනකන් කලවම් කරගන්න. අතින් පොඩි කර කර කලවම් කරන්න. මම පිටි එක අනාගන්නේ පොල් වතුර වලින්. පොල් වතුරෙන් අනාගත්තම රොටි ගොඩක් රසයි. ඔයාලා ගාව තියෙනවා නම් අනිවාර්යයෙන්ම පොල් වතුරෙන් අනාගන්න. පිටි එක අනාගන්න ඕනි ටිකක් ඇලෙන ගානට. ඊට පස්සේ අතට තෙල් චුට්ටක් ගාගෙන කොටස් 4කට මම වෙන් කර ගන්නවා. දැන් පිටිගුලි ටික වහලා පැය 3-4ක් වගේ තියෙනවා මම. පොල් වතුරෙන් අනාගත්ත හින්දා පැය 3-4ක් වගේ යනකොට පිපෙන්න ගන්නවා. පොල් වතුරෙන් අනාගන්නේ නැත්නම් පිටිගුලි ටික පැය 7-8ක් විතර වහලා තියන්න. ඊට පස්සේ මම රොටි ටික සාමාන්‍ය ගානට තුනී කරගෙන පුච්ච ගන්නවා. රොටි හදාගන්නකොට ගින්දර ටිකක් අඩු කරලා හදාගන්න. එතකොට මෙන්න මේ වගේ ලස්සනට පුච්ච ගන්න පුළුවන්. අදට ගිහිල්ලා එන්නම්. සුබ දවසක් ඔයාලට.